what not කියන්නේ මොකක්ද? අනිකුත් දේවල් නැත්නම් ඒ එක හා සමාන දේවල්. අපි ලෑස්තිගත කරද්දී ලිස්ට් එකක් ලෑස්තිගත කරද්දී ඒ ලිස්ට් එක අවසානයේදී අපිට භාවිත කරන්න පුළුවන් වචනයක් තමයි what not කියන්නේ. කියන්නේ අනිකුත් දේවල් නැත්නම් එහා සමාන දේවල්. උදාහරණයක් අපි කඩේකට යනවා මොන හරි බඩු ටිකක් ගන්න. එතකොට ලයිස්තුවක් තියෙනවා අපි ළඟ. අපි කියනවා අපිට ගන්න ඕනේ පිටතර මස් ඊට පස්සේ මාළු අනිකුත් දේවල්. මෙන්න මේ අනිකුත් දේවල් නැත්නම් එක සමාන දේවල් ගොඩක් දුරට ඒ බඩු කාණ්ඩේ ගන්න තියෙන බඩු ලිස්ට් එකේ කාණ්ඩේ තියෙන දේවල් වලට භාවිත කරන වචනේ තමයි what not. මේක ඇත්තටම පිළේ වර්ඩ් එකක් ගොඩක් දුරට ඇමරිකානුවන් භාවිත කරන වචනයක්. අපි උදාහරණයක් බලමු. I want to run an errand to buy groceries and what not. I need to buy chicken. තවුදාහරණයක්. I need to buy chicken, fish, egg and what not. So තව දෙයක් තමයි ගොඩක් දෙනෙක් කරන වැරද්දක් what not භාවිත කරද්දී ඒගොල්ලෝ what not bills එහෙම නැත්නම් what not meat, what not this thing, that thing. එහෙම කියන්න අවශ්‍ය නැහැ. මොකද what not කියන වචනේම තේරුම තමයි අනිකුත් දේවල්. නැත්නම් එහා සමාන දේවල් කියන එක. So එතකොට keyword I want to be able to buy this and that and what not කියද්දී what not this and what not that කියලා කියන්න අවශ්‍ය නැහැ.